Welcome back to my channel. ඉතින් gorgeous lady මගේ YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඒ වගේම මතක් කරනවා මගේ channel එකට අලුත් කෙනෙක් නම් ඔයා දැන්ම ගිහිල්ලා gorgeous lady මගේ YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා ලස්සන වෙන්න මාත් එක්ක ආදරෙන් එකතු වෙන්න කියලා. ඒ වගේම මේ දවස්වල corona virus එක නැවතත් අපිට කරදර කරන්න පටන් අරන් තියෙන හින්දා ඔන්න අපි හැමෝගෙම ආරක්ෂාව වෙනුවෙන් ගෙදරටම වෙලා පරිස්සම් වෙන්න ඕනි. ඉතින් හැකිතරම් උණු වතුර පානය කරන්න, තේ පානය කරන්න සහ නිතරම උණු වතුර හුමාලේ අල්ලන එක තමයි කරන්න ඕනේ. ඉතින් මාස්ක් එකක් පළඳින නිතරම අත් පිරිසිදුව තියාගන්න එකත් මතක ඇතුව කරන්න ඕන දේවල්. ඉතින් අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ බ්ලීචින් වලින් අපේ සමට වෙන හානිය මොකක්ද කියලා කතා කරන්න. ඉතින් අපි ශ්‍රී ලාංකිකයෝ විදියට ඔන්න අපිට තියෙන්නේ ඒෂියන් type skin එකක්. ඉතින් whitish complexion, dusky color, dark color සහ golden skin එකක් තමයි අපිට ලැබිලා තියෙන්නේ. ඉතින් මේ සමට අපි උපතින් ලැබිච්ච වර්ණයට අපි හැමෝම මං හිතන්නේ හරි අකමැති. ඉතින් අපි බලන්නේ සුදු වෙන්න නිති සුදු වෙන්න කියලා අදහස් කරන්නේ මේ යුරෝපීයන්ගේ පාට. ඉතින් මේ යුරෝපීයන්ගේ පාට අපේ හැමට ලබා ගන්න බෑ. මොකද අපේ රටේ තියෙන උපතින් ලැබුණු වර්ණය තමයි මේ අපිට ලැබිලා තියෙන්නේ. ඉතින් මේ ස්වභාවික දේවල් වලින් අපේ සමේ වර්ණය වඩාත් පැහැපත් කරගන්න එක සහ අපේ ආහාර පාන වලින් ගන්න පුළුවන් විටමින් වර්ග සහ සප්ලිමන්ට් විදියට ඊටමත් හොඳ වෛද්‍යවරයෙක් නිර්දේශ කරන විටමින් එකක් තමන්ගේ ශරීරයට ඌනතාවයක් තියෙනවා නම් ලබා ගන්න එක තමයි වඩාත්ම හොඳ. එහෙම නැතුව මේ පිටතින් ආලේප කරන බ්ලීචින් අඩංගු රසදිය අධික මාත්‍රාවක් අඩංගු ක්‍රීම් වර්ග ආලේප කරලා අපේ තියෙන ස්කින් එකක් නැති කරගෙන අපේ තියෙන පාටත් නැති කරගෙන ගොඩාක් දරුණු ලෙඩ රෝග වලට ගොදුරු වෙන්න එපා. ඒක විශේෂයෙන්ම මතක් කරනවා. ඉතින් මේ අපිට අපේ සමේ වර්ණය අපිට ලබා දෙන්නේ මේ මෙලනින් වලින්. ඉතින් මෙලනින් වලින් අපේ සමේ වර්ණය අඩු වැඩි කරනවා. ඉතින් මෙලනින් වැඩි කෙනෙක්ගේ සමේ වර්ණය තද වර්ණයක් ලැබෙනවා. ඒ වගේම මෙලනින් අඩු කෙනෙක්ට තමයි සුදු පැහැති සමක් ලැබෙන්නේ. ඉතින් ඔන්න ඔය විදියට අපේ සමේ මෙලනින් පාලනය අඩාල කරන එක තමයි මේ බ්ලීචින් ක්‍රීම් එකකින් විශේෂයෙන්ම මූලිකවම කරන දේ. ඉතින් මේ බ්ලීචින් වලින් කරන්නේ අපේ සමට මෙලනින් නිෂ්පාදනය කරන එක අඩාල කරන එක. ඉතින් අපේ සම කුණු දූවිලි වලින් ආරක්ෂා කරන්න, අපේ සම හීරු කිරණෙන් වෙන හානියම කරන්න, UV කිරණෙන් වෙන හානියම කරන්න මේ මෙලනින් වලින් තමයි අපිට උදව්ව ලැබෙන්නේ. ඉතින් මේ උදව්ව අපිට නැති කරන්නේ ඔන්න රසදිය අඩංගු බ්ලීචින් ක්‍රීම් වලින්. ඉතින් මෙන්න මේවා ආලේප කරලා අපේ හැම සුදු පැහැගැනුණත් අපිට නොදැනුවත්වම අතුරු ප්‍රතිඵල දරුණු ලෙඩ රෝග තත්ත්වයන් ඇතිවීමේ හැකියාව තියෙනවා. වෙනි කාරණාව තමයි බ්ලීචින් වලින් අපේ සමේ පටක වලට හානි සිදු කරන එක. ඉතින් මේ බ්ලීචින් ක්‍රීම් අපි දිනපතාම ආලේප කරද්දී මේ මූණේ තියෙන මාංශ පේශීන් වලින් මේවා රුධිරයට එකතු වෙලා ඔන්න අපේ සම ඉක්මනින්ම වයසට යාමට පටන් ගන්නවා. ඒ වගේම දරුණු පිළිකා රෝග තත්ත්වයන් ඇති වෙන්නත් මේ බ්ලීචින් ක්‍රීම් මායя අපිට උදව් කරනවා. මේ කාරණාව තමයි අපේ සම දුර්වල වීම. ඉතින් මම කලින් කිව්වා වගේ දිනෙන් දින දිනපතා අපි මේ දේවල් අපේ මූණට මේ බ්ලීචින් ක්‍රීම් ආලේප කරද්දී අපේ සමයෙන් ඒ රසායනික ද්‍රව්‍යයන් ප්‍රතික්ෂේප කරනවා. ඔන්න ඔය තත්ත්වයන් හින්දා අපේ සමේ විකෘතිතාව ඇති කරන්න පුළුවන්. ඒ වගේම තමයි බ්ලීචින් ආලේප කරලා මේ ඩැමේජ් වෙච්ච ස්කින් එකකට තුවාලයක් වුණත් ඔන්න මැහුම් දාන්නවත් බැරි තැනකට අපේ සම ඉතාමත් තුනී වෙන්න ගන්නවා. ඉතින් ඔන්න ඔය දේවල් හින්දා අපේ සම කැසීමක්, රතු වීමක්, පළු දැමීමක් වගේ තත්ත්වයන් ඇති වෙලා මූණ තිබ්බටත් වඩා නැති නාස්ති කර ගැනීමක් තමයි මේ බ්ලීචින් ක්‍රීම් වලින් අපිට සිදු වෙන්නේ. ඊළඟ කාරණාව තමයි මේ බ්ලීචින් ක්‍රීම් ආලේප කිරීමෙන් අපේ ශරීරයේ අභ්‍යන්තර ඉන්ද්‍රියන්ට හානි කරන එක. ඉතින් මේ බ්ලීචින් ක්‍රීම් වල අඩංගු වෙන්නේ අපේ ශරීරයට විෂගෙන දෙන රසායනිකයන්. ඉතින් මේවා දිගින් දිගටම අපේ සමට ඇතුල් වෙලා තිබ්බම ඔන්න අපේ වකුගඩු, අක්මාව, මොළය වගේ ඊටමත් වැදගත් ඉන්ද්‍රියන් අක්‍රිය වෙලා යන එක. ඉතින් ඔන්න ඔය තත්ත්වයන් බ්ලීචින් ක්‍රීම් වලින් ඇති වුණාම මරණය දක්වා අපිව රැගෙන යන්න මේ බ්ලීචින් මායя සමත්. අවසාන කාරණාව තමයි මේ දරුවාට මවගෙන් මේ විෂ සම්ප්‍රේෂණය වීම. මම එහෙම කතා කරේ මොකද කිරි දෙන මවක් මේ බ්ලීචින් අඩංගු ආලේපනයන් භාවිතා කරොත් ඔන්න කිරි මාර්ගයෙන් ඔන්න දරුවට මේ බ්ලීචින් වල තියෙන මේ රසදිය
අනිවාර්යයෙන්ම දරුවටත් සම්ප්‍රේෂණය වෙනවා. ඉතින් ඔන්න ওই අවස්ථාවන් වලදී දරුවන්ගේ ජීවිතවලට පවා අනතුරු ඇති වෙන්න පුළුවන්. ඉතින් ගර්භණී මවක් නම් නොදැනුවත්ව හෝ දැනුවත්ව මේ බ්ලීචින් අඩංගු ක්‍රීම් භාවිතා කරනවා නම් ඔන්න කුසේ තුල සිටින දරුවාටත් මේ ගර්භාෂයටත් දැඩි හානි සිද්ධ වෙන්න පුළුවන් මේ අධික රසදිය ප්‍රමාණයක් අඩංගු වෙන හින්දා. ඉතින් ඔයාලට මේ බ්ලීචින් ක්‍රීම් එකක් අඳුර ගන්න පුළුවන් ක්‍රම ගොඩක් තියෙනවා. ඉතින් මේ ඔයාලට දැන ගන්න පුළුවන් සතියෙන් දෙකෙන් සුදු වෙනවා කිව්වම මේක අනිවාර්යයෙන්ම රසදිය අඩංගු ක්‍රීම් එකක් කියලා ඔයාලට ඉක්මනින්ම අඳුන ගන්න පුළුවන් වෙන්න ඕනේ. මොකද ස්වභාවික දේවල් වලින් අපි ලස්සන වෙනකොට හොඳ ප්‍රමිතියක් ඇති දේවල් වලින් රූපලාවන්‍ය ආලේපන වලින් අපි ලස්සන වෙනකොට මේ සතියෙන් දෙකෙන් සුදු වීමක් පැහැපත් වීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේම මේ පැකේජින් වල අනිවාර්යයෙන්ම වයිට්නින් කියලා අඩංගු නම් ඔන්න ඔයා හරිම විමසිලිමත් වෙන්න ඕනේ. වයිට්නින් කියන්නේ සුදු පැහැවීම. ඉතින් සුදු පැහැවීමක් නෙමෙයි අපිට අවශ්‍ය වෙන්නේ. පැහැපත් වීමක්. ඔන්න ඒක කට්ටිය දැනගෙන හින්දා ගොඩාක් YouTube නාලිකා මගෙන් ඒ වගේම ගොඩාක් වෛද්‍යවරුන් මේ බ්ලීචින් ගැන දැනුවත් කරලා තියෙන ඉඳලා දැන් වයිට්නින් කියන නම අතහැරලා ඔන්න ෆෙයානස් පැත්තට ඇවිල්ලා තියෙනවා. ඔන්න ෆෙයානස් කිව්වම රැවටිලා අපි මේ බ්ලීචින් අඩංගු ක්‍රීම් එකක් ගෙදර ගෙනල්ලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් ඔන්න ෆෙයානස් කිව්වත් ඔයාලා බලන්න ඕනේ මේවට අඩංගු දේවල් මොනවද? මේවා කොයි රටෙන් දෙන්නේ? ඒ වගේම මොනවද මේ කල්ලිකුත් වීමේ දින, නිෂ්පාදිත දින, ඔන්න ඔය වගේ දේවල් ප්‍රමිතීන් මේවා කොහෙන්ද අනුමත කරලා තියෙන ඔන්න ඔය වගේ දේවල් අපි අනිවාර්යයෙන්ම බලන්න ඕනේ. ආවට ගියාට අපේ මූණට පාවිච්චි ඇඟට පාවිච්චි කරන්න නරකයි. මොකද නිකරුණේ අපි සල්ලි දීලා ලෙඩ ලබා ගන්න ඕනේ නැති නිසා. ඒ වගේම ඔයාලට පුළුවන් මේ පැකේජින් එකේ ලුමිනස් කලර්ස් තියෙනවා නම් ඔයාලා දන්නවා ඇති. දිලිසෙන වගේ ස්වභාවයන් මේ පැකේජින් වල තියෙන්නේ. ඉතින් ඔන්න ඔය තත්ත්වයන් වලදීත් අපිට අඳුර ගන්න පුළුවන් මේක බ්ලීචින් ක්‍රීම් එකක් කියලා. ඒ වගේම පාකිස්තානේ, බංග්ලාදේශ, ඉන්දියාව වගේ රටවල් වලිනුත් එන මේ ක්‍රීම් වර්ග ඔයාලට ඉක්මනින්ම ඔය මං කියපු කරුණුත් එක්ක අඳුර ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම තමයි ඔයාලා අනිවාර්යයෙන්ම ඕනම ආලේපනයක නිෂ්පාදිත දිනය, කල්ලිකුත් වීමේ දිනය සහ අඩංගු ද්‍රව්‍ය ගැන අනිවාර්යයෙන්ම විමසිලිමත් වෙන්න ඕනේ. ඉතින් බ්ලීචින් ක්‍රීම් එක හයි මර්කරි අඩංගුයි කියලා කොයිම වෙලාවකත් සඳහන් වෙලා නැහැ. නමුත් ආනයනය කරන රට අනුව, එතකොට නිෂ්පාදිත දිනය අනුව, ඒ වගේම කල්ලිකුත් වීමේ දිනය බලන්න, ඒ වගේම තමයි මොන ආයතන වලින්ද මේවා අනුමත කරලා තියෙන්නේ කියන එකත් හොඳින් අපි කල්පනාකාරී වෙන්න ඕනේ. ඒ වගේම තමයි මේ බ්ලීචින් ක්‍රීම් එකක් ඇරලා බැලුවම ඒක සුවඳ නම් කිසිම අප්‍රසන්න සුවඳක් දැනෙන්නේ නැහැ. නමුත් අපේ මූණ එක ගෑවම මැටි වගේ අපේ මූණේ හිටිනවා. කිසිම වෙලාවක අපි ගාන හොඳ ප්‍රමිතියක් තියෙන මිලෙන් අධික හොඳ ක්‍රීම් එකක් වගේ ඇබ්සෝබ් වෙන්නේ නැහැ අපේ ස්කින් එකට. ඒක හේතුව 3-4 පාරක් විතර හොදලා ඉවත් කරන තරමටම අපේ ස්කින් එකට ඇලිලා වගේ තියෙනවා. ඉතින් ඔන්න ඔය දේවල් තමයි අපිට බ්ලීචින් අඩංගු ක්‍රීම් එකක අඳුර ගන්න පුළුවන් දේවල්. ඉතින් මේ බ්ලීචින් ක්‍රීම් මේ සුදු වෙන ඒවා ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද ශ්‍රී ලංකාවේ අපිට අපේ ස්වභාව ධර්මයෙන්ම අපිට ලස්සන වෙන ගොඩාක් දේවල් දායාද කරලා තියෙනවා. ඉතින් ගොඩාක් YouTube channel වලින් උනත් ඔයාලට ස්වභාවිකව ලස්සන වෙන්න ගොඩාක් දේවල් කියලා දෙනවා. ඒ වගේම තමයි මගේ channel එකෙත් මම ස්වභාවික ලස්සන වෙන දේවල් තමයි ඔයාලට කියලා දෙන්නේ. ඒ වගේම ඕනම channel එකක ඔයාලට යම් රූපලාවන්‍ය ආලේපනයක් ගැන කියනවා නම් ඒව හොඳ උසස් ප්‍රමිතියෙන් යුතු ආලේපන වර්ග ගැන තමයි කියන්නේ. ඉතින් වැරදි ආලේපන ගැන කතා කරන්න මං හිතන්නේ ගොඩක් දෙනෙක් හරිම අකමැති. මොකද අපේම අය ඉන්න ශ්‍රී ලාංකිකයෝ. ඉතින් අපේ අයට හොඳ දේ දෙන එක තමයි රූපලාවන්‍ය ශිල්පිනියකගේ වුණත් ඒ වගේම beauty YouTube channel එකක් කරන කෙනෙකුගේ වුණත් එකම අරමුණ වෙන්න ඕනේ. ඉතින් හොඳ ප්‍රමිතියක් තියෙන උසස් ආලේපන වර්ග භාවිතා කරාට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාගේ සමේ වර්ගය අනුව. ඒ වගේම ඉතින් මේ බ්ලීචින් ක්‍රීම් භාවිතය නවත්තන්න අවම කරන්න කියන්න බෑ. සම්පූර්ණයෙන්ම නවත්තන්න. මොකද අපි සල්ලි දීලා ලෙඩ ලබා ගන්න ඕනේ නැති හින්දා. ඉතින් මේක අපි ආදරය කරන ආදරණීයන්ටත් බෙදා හරින්න අනිවාර්යයෙන්ම බ්ලීචින් ක්‍රීම් ගාන කෙනෙක්ට නම් ඒක නවත්තන්නත් කියලා කියන්න. ඉතින් බ්ලීචින් වලින් తాවකාලිකව සුදු වෙලා සදාකාලික ලෙඩ ඇඳට වැටෙන්නේ නැතුව. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලා බ්ලීචින් ක්‍රීම් ගැන දැනගන්න ඇති සහ බ්ලීචින් අඩංගු නිෂ්පාදන මොනවාද කියලා දැනගන්න ඇති කියලා. ඉතින් නම් වශයෙන් නොකියුවට මම මේ පින්තූර දැම්මම ඔයාලට අඳුර ගන්න පුළුවන් මොනවද මේ බ්ලීචින් ක්‍රීම් කියලාත්.
ඉතින් ඔන්න වෙළඳ මාෆියාවට අහු වෙන්නේ නැතුව ඔන්න ඔයාලා හොඳ දේ විතරක් ගන්න, ස්වභාවික දේ වලින් ලස්සන වෙන්න, හොඳ ප්‍රමිතියක් ඇති නිෂ්පාදනත් එක්ක ලස්සන වෙන්න කියලා ආදරෙන් මතක් කරා. මේ වීඩියෝ එකට කැමති නම් මට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන එනකම් ගිහින් එන්න.